ඔයාගේ බිස්නස් එකට සොෆ්ට්වෙයාර් එකක් හරි වෙබ්සයිට් එකක් හරි හදාගන්න ලොකු ගාණක් වියදම් කරලත් හරියට වැඩේ වුණේ නැද්ද? ගොඩක් අය කරන්නේ ඔයාගේ බිස්නස් එකේ අවශ්‍යතාවයත් හරියට තේරුම් ගන්නේ නැතුව නිකම්ම ටෙම්ප්ලේට් එකකට දාලා ඉවරලා වෙබ්සයිට් එකක් හදලා දෙන එක. ඉතින් මෙහෙම වුණාම පස්සේ මොනවා හරි කස්ටමයිස් කරගන්න ඕන වුණාම මාර කට්ටක් කන්න වෙනවා. ඉතින් එහෙම අයට try කරලා බලන්න පුළුවන් වෙබ් ඩෙවලොප්මන්ට් කම්පැනි එකක් තමයි මේ DK Web Art කියන්නේ. මෙයාලා නිකම්ම නිකම් වෙබ්සයිට් නෙමෙයි හදන්නේ ඔයාලගේ බිස්නස් එකට සේල්ස් ජෙනරේට් කරන මැෂින්ස්. ඒ වගේම ඔයාගේ වෙබ්සයිට් එක Google search result වල උඩින්ම එන්න SEO optimizations මෙයාලා මුල ඉඳලා හරියට කරලා දෙනවා. සාමාන්‍ය වෙබ්සයිට් වලට අමතරව මෙයාලගේ කස්ටම් වෙබ් ඇප්ලිකේෂන්ස්, e-commerce applications ඒ වගේම SaaS products පවා මෙයාලා ගාව තියෙනවා. අනිත් දේ තමා කෝඩින් දැනුමක් නැති ඕනම කෙනෙක්ට ඔයාගේ වෙබ්සයිට් එක ලස්සනට මැනේජ් කරගන්න පුළුවන් විදිහට කන්ටෙන්ට් මැනේජ්මන්ට් සිස්ටම් එකක් මෙයාලා දෙනවා. උදාහරණයක් විදිහට මෙයාලගේ Tour Over කියන මේ travel CRM එක ගත්තොත් travel agencies වලට ඕනි කරන bookings, cost calculations, itineraries වගේ මේ හැම දෙයක්ම මේ සිස්ටම් එකෙන් මැනේජ් කරගන්න පුළුවන්. ඊට අමතරව WhatsApp වලින් කස්ටමර්ස්ලා මැනේජ් කරන එකත් මේක හරහා ලේසියෙන්ම කරගන්න පුළුවන්. ඒ වගේම මෙයාලා UK, New Zealand, Australia, Dubai වගේ රටවල් වලට කස්ටම් කෝඩින් වලින් ඉන්ටර්නැෂනල් ප්‍රොජෙක්ට්ස් පවා කරලා දීලා තියෙනවා. ඉතින් හොඳ එක්ස්පීරියන්ස් එකක් තියෙන ටීම් එකක් කියලා කියන්න පුළුවන්. ඒක නිසා ඔයාලට හොඳ ක්වොලිටි සර්විස් එකක් මෙයාලගෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඉතින් ඔයාලටත් මේ වගේ කස්ටමයිස් සිස්ටම් එකක් හරි වෙබ්සයිට් එකක් හරහා හදාගන්න ඕන නම් ඔයාලට පුළුවන් මෙයාලගේ සර්විස් එක ගැන හොයලා බලන්න. ඉතින් මෙයාලව කන්ටැක්ට් කරගන්න ඕනේ කන්ටැක්ට් ඩීටේල්ස් මම පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියන්නම්. ඉතින් ඔයාලගේ අදහසුත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ අනිවාර්යයෙන්ම දාගෙන යන්න.